අසිරිමත් ගිරිභණ්ඩ පූජාව ශ්‍රී සුගත නන්දනාරාම පුරාණ විහාරස්ථානයේ අභිනවයෙන් ඉදිවෙන දෙමහල් සංඝාවාස ගොඩනැගිල්ලේ වහලය ඉදිකර ගැනීම සඳහා ආධාර පිණිස පවත්වනු ලබන අසිරිමත් ගිරිභණ්ඩ පූජාව හෙවත් චෛත්‍ය රාජයාණන් වහන්සේ උදෙසා අටපිරිකර දහසක් පූජා කිරීමේ මහා පින්කම අගෝස්තු මස 27 වන නිකිණි පුර පසළොස්වක පොහෝ දින සවස 5:30ට විහාරස්ථානයේ බුද්ධාලම්බන ප්‍රීතියෙන් යුක්තව සිදු කිරීමට සියලු කටයුතු සූදානම් කර ඇත. සංවිධානය ශ්‍රී සුගත නන්දනාරාම පුරාණ විහාරාධිපති පූජ්‍ය ඉහළ යාගොඩ කුසල හිමි ප්‍රමුඛ දායක සභාව විසිනි. අති දුර්ලභ අටමහා කුසලානිශංස ගෙන දෙන මේ උතුම් පින්කම සඳහා මෙත් සිතින් පින්වත් ඔබේ දායකත්වය සහ සහභාගිත්වය ලබා දී මෙලොව පරලොව දෙලොව දියුණුව උදෙසා පින් රැස් කර ගැනීමට ඔබ සැමට ආරාධනා. තෙරුවන් සරණයි..